ඇත්තටම අපි දකිනවා වර්තමානයේ පාර්ලිමේන්තුව ඇතුළේ විතරක් නෙමෙයි හැමතැනම ප්‍රජාතන්ත්‍රවාදී අවුල් වෙලා ඉන්නේ තමයි අද රටට තියෙන පළවෙනිම ලොකුම විනාශයක් බවට පත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කොතන ගිහිල්ලා බැලුවත් කාර්යාලයක ගිහිල්ලා බැලුවත් වෙන අමාත්‍යංශයක ගිහිල්ලා බැලුවත් පාර්ලිමේන්තුවේ දිහා බැලුවත් සමාජයේ දිහා බැලුවත් මේ රජයේ පාලනය තුළ ප්‍රජාතන්ත්‍රවාදී සතපහකට ගණන් ගන්න තත්ත්වයකට පත් වෙලා තියෙනවා. දැන් ගොවියෝ කොච්චර දුක්ගණිවිල කිව්වද තම අදවත් ඒක ඉවර වෙලා නැහැනේ. අදවත් ඒ ප්‍රශ්න විසිරලා නැහැ. දැන් මේ වගේ ප්‍රශ්න දිහා බලන්නෙත් ඒ විදිහට තමයි. ඒ කියන්නේ මිනිස්සුන්ගේ ප්‍රශ්න වලට කම් දෙන්නේ නැහැ. මිනිස්සුන්ගේ දුක් වේදනාව තේරෙන්නේ නැහැ. ඒකට තියෙන එකම මිසුදුම පාර්ලිමේන්තුවෙන් එළියට ගිහලා පාර්ලිමේන්තුවට වටවන්නේ නැහැ. මේ මන්ටනේ මේ හැමතැනම මේක තියෙනවා. නමුත් පාර්ලිමේන්තුවේදී පාර්ලිමේන්තුව තියෙන අපිට අදහස් ප්‍රකාශ කරන්න. මේ අදහස් ප්‍රකාශ කරද්දී ගහන්න එනවා නම් මගදිගේ දොරගාවදී කට්ටිය රැකලා ඒ කතා කරපු මන්ත්‍රීට ගහන්න එනවා නම් කොහොමද අපි මේක කරන්නේ? අපිකට බයන්නේ මේ අපි නමුත් මේකට ඒ විදිහට උත්තර දෙන්න අපි කැමති නැහැ. මොකද අපි පාර්ලිමේන්තුවට ආවේ ප්‍රජාතන්ත්‍රවාදී විව්‍යක් තුල රට පාලනය කිරීම කියන එක තුල තමයි අපි ආවේ. නමුත් අපිටත් අර සරත් ෆොන්සේක මහත්මයා ෆීල්ඩ් මාෂල් තුමාගේ වගේ ගහන්න පුළුවන්. අපේ කට්ටියත් එක්ක අවුලා. නමුත් ඒකද අපි බලාපොරොත්තු වෙන්නේ? අන්න එක සංකේතාත්මකව පෙන්වන්න තමයි අපි එදා සංකේතමත් වර්ජනයක් බවට පත් කරලා රටට දැනුමක් දෙන්න මෙයට දැනුම් දෙන්න මේ විදිහට මේක යන්න බෑ කියලා. නැත්නම් මේක අපි තවත් මේක අවුල. දැන් පාර්ලිමේන්තුවේ බලන්නකෝ මන්ත්‍රී කෙනෙකුට කතා කරන්න දෙන්නේ නැහැ. ආණ්ඩු පක්ෂයයි මොන මොන හරි කියලා කෑ ගහනවා. බයිනවා අන්තිර ගහන තත්ත්වෙම පත් වෙනවා. ඉතින් කථානායකතුමා ඉන්නෝනේ පාර්ලිමේන්තුවේ. එතුමත් අපි දකින විදිහට නම් එතුමත් මේ ආණ්ඩුවෙන් පාලනය කරන පුද්ගලයෙක් බවට පත් වෙලා තියෙනවා කියන එක තමයි අපිට පේන්නේ. නැත්තං එතුමාට කමිටුපත් කරන්න ඕනේ නැහනේ ප්‍රශ්නෙට. එතුමාගේ ඇස් ඉදිරිපිට වෙච්චි දෙන්නේ. එතුමාට තීන්දුව ගැනීමේ හැකියාව තියෙනවනේ. කමිටුපත් කරේ මොකටද ප්‍රශ්නේ වෙනුවේ? ඒකින්ද එතුමත් ඒ විදිහට ඒ කියන්නේ මේ පාර්ලිමේන්තුව ගැන තියෙන මන්ත්‍රීවරුන්ට විපක්ෂයට විශ්වාසය නැත්නම් රටේ ජනතාවට කොහොමද විශ්වාසය තියෙන්නේ? අද ඉලිප්පිලා පේනවා රටේ ජනතාවට පාර්ලිමේන්තුව තුළ විශ්වාසයක් ගැන විශ්වාසයක් නැහැ කියන එක. ඉතින් එහෙමනම් අපිටත් අදේ තත්ත්වය පත් වෙලා තියෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ටත් ඒ විශ්වාසය නැත්නම් තත්ත්වය පත් වෙලා තියෙනවා.